Siulu dinaatamu subudawa sakwewa Ada api sakaccha karana balapuruttu enni Ravi grahaya Rashi 12 lagum gattita handahanaka dakkena pala palaya gana vigrahayak genemataya Mulinma wenada wagema Sandadahana Astrology YouTube nalikawata baluth kenek nam channel eka subscribe karanna Like karanna, comment karanna, share karanna kiyala illana gaman api ada balamu kendrayaka rashi 12 tula ravi grahaya lagum gattita labena pratipalaya kumakda kiyala. Prathamayen api katha karamu ravi grahaya mesha rashiya tula lagum gattita palaya kiseda yan. Ravi Mesheta uccai, Ravi ge gunat, Meshe gunat, ekase labeno, nirogikama, sharira shaktiya, dirghayusa labeno, chitta balaya, jeeva balaya, karya suratvaya, atma viswasa balaya, eti wenawa, mewa nisama, eti wena, nosalakilivanta kamada, udara adambara gatiyada, taramak durata tiyenawa. Usas jiwitaya gata karanneku ho weva pahat jiwitayak gata karanneku ho weva tama aashraya karana pirisa athara pradhana pantiye tattwayak athi kenek wenawa nidahas jiwitaya gata kirimata priya wenawa keneku yatate rakshawak kirimata kemathi natha aanduwewat තමාගේ ප්‍රමාණයට ප්‍රධාන තනතුරක් මිස සුළු රක්ෂාවක් කැමති වෙන්නේ නැහැ. අන්‍යයන් පාලනය කිරීමේ ශක්තිය තිබෙනවා. යම් ස්ථානයක ප්‍රධානත්වයට යෝග්‍යයි. ප්‍රකට වීමේ ආශාවෙන් හෝ ජන ප්‍රධාන වීමේ ආශාවෙන් නොව තමාට එවැනි තත්වයක් දැරීමට උත්පත්තියෙන්ම බලය ලැබින් තිබින්නාක් මෙන් ඔහුගේ යටිහිත කියයි සුළු හෝ වේවා මහා හෝ වේවා යම් කිසි වගකීමක් ඇති කටයුත්තක් මෙවන්නා පිට කඩා වැටේ ආඥාදායකයෙකු ඌයේ වීනම් ආගමට භක්තිවන්ත වෙයි. යුක්ති සහගතව මිස අන්ධ භක්තිකින් නොවේ. කෙනෙකුගේ විරුද්ධත්වය තමාට ඉවසිය නොහැක. ගවේෂකයෙකු හෝ දේශ සංචාරකයෙකු වීමට සුදුසුයි. යුද්ධ කටයුතු වලටත් එවැනි තනතුරු වලටත් ඉතාම යෝග්‍යයි විවාහයටද යහපත් පිහිටීමකි. ස්ත්‍රියකගේ නම් ස්වාමියා තේජවන්ත බලවත් කෙනෙක් වෙනවා. පියාට සුබ වෙනවා. පාප සංයෝගව හෝ පාප දුෂ්ටි ලැබ සිටියොත් නොවිසිලිවන්තකම හිතේ වැඩි වේගය නිසා ඇතිවන කරදර සිහිමුලාව ආදියට හේතු වෙනවා මේෂ ලග්නයක් වී රවි තමාගේ හෝරාවේ නම් ඉතා අධික ලෙස යහපත් තේජවන්ත ගති ඇති වෙනවා චන්ද්‍ර හෝරා නම් ඒ ගති අඩු වෙනවා මේෂයේ කේන්ද්‍රයේ 6 8 12 ආදී දුෂ්ට ස්ථානයක් නම් සුභඵල අඩු කරනවා සෑම රාශියක් හා සෑම ග්‍රහයෙකු සම්බන්ධව මෙසේ සිතා තබාගෙන යුතුය. ධනු ලග්න කාර්යයට නවය අධිපති රවි පහේ උච්ච වීම ඊටාම වටිනා බලයකි. බුද සමග නම් නියම රාජයෝගයක් යෙදෙනවා. ඊළඟට අපි බලමු රවි ග්‍රහය වෘෂභ රාශියේ තුල කොහොමද කියලා. රවි උෂභේ ධනය හා
ida kadam ras kiri mata yaha patwe. Vyapara walin wedi tiyange daya adwasin prasidda weda walin. Kotaskara welandamin adayam labi mata yaha pat. Istri ku ge nam swamiyage danayata himakariya wei. Enam dana ette ku samaga vivaha wei. Visheshayen laukika ut polo sambandha ut labim walata yahapati. Gewal dorawal watu piti labimata yahapat. Pihitimaki. Ravi vrishabhaye piyata suba wei. Yahapat vivaha wei. Alaya sambandha katayutu walata ikman wei. Istri paksa samaga rahas porondu athi karaganimata pelambe tama ganama tadin hitannek wei tamaata ona karana de laba ganimata niti virodhi deyak kirimata wat sudanam kenek wena pradhanatwe laba ganimata tada aasha attheki Ein tamage diunua kara yai kendre ane grahayo narakanam ravida papa sangyoga waho papa dusti laba siti inam honda nama tawada narakanama prasidda wenawa istira honda gatiya tawada astira naraka gatiya eti wenawa adika lobiek wenawa Mudal ganu denuwata bohoma salakilimat wenawa. Sharira shaktiya pinisa yahapati. Ehet papa sangyoga nam sihi nathiwima walippuwa mole nahara pipirima adiyata hetu wenawa. Ilagata api balamu ravi mituna rasiya tula kohomada hasirenne kiyala. Ravi mitune Visesa Jnana Yogeki Ohuge Rakshava Sahitya Rasayana Adi Vidya Ugat Kamin Karana Ekak Wenawa Guru Vruttiya Lekam Dura Potpat Livima Ganitaya Pilibanda Weda Patra Sangara Adi Weda Tapal Viduli Katayutu Adi Weda Wala Yedenawa Wenaswana Sulu Hita Wenawa, ehet bala purutu sun karagana hitak nove, diunu ime marga soena desa palne tahitati katika bawe etik wenawa, mahajaneage hit edegeni ime kata saktiak eti wenawa, gaman biman adika wenawa, buho wite pawin nevidi imute sidu wenawa. Ohuge mitreyo ugat pele aya wenawa aasraya evannan samaga wenawa paule wada ugat ho usas ho pohosat ho tanatta wenawa sahodara sahodariyo adika wenawa aalaya pilibanda katayutu dekak wenawa Istriyekuge nam vivaha dekak yai kiya yutui. Maupiya nadaya mitradingen apa upakara labimata yahapat pihitimak wenawa. Ewagema api balamu ravi kataka rasiya tula kohomada kiyala. Kendre balavat sthanayak vi ravi ehi sitiyot suba pala labe. Ida kadam mila mudal laba de mau piangin de pala aitwe net nam katake ravi balawat nove otto elim walin sudwin parade labai raksawin tatwen usas nokorai hiragewal arogyashala anath madam adi suluho raksawal misa Usas raksawal labinne kalaaturikini. Viswasawantakama adu karai. Jala yatra diye katayutu walin
ද්‍රව ද්‍රව්‍ය වෙළඳාමේ ආදීන් ජීවිතය ගත කරන්නට වෙනවා. ඒවා නියම ආරක්ෂාවල්. විවාහයට සුබ නොවේ. ස්ත්‍රී කේන්ද්‍රයක රවි කටකේ සිටියොත් උසස් කෙනෙකු සමග විවාහ වෙන්න සිදුවන්නේ ඉතා කලාතුරකින්. රවි කටකේ සිටින්න ගෙදරම වාසයට ප්‍රිය වේ. නිකම් කාලය ගත කර කර සැපසේ ජීවත් වෙන්න සිතයි. හිත පිරිසිදු නොවේ. කටයුතු වලට ස්වභාවයෙන් බාධා පැමිණි. බොහෝ දරුවන් ලැබේ. නමුත් රවි දුර්වල නම් ඔහු දුර්වල රෝගීහු වෙති. නැත්නම් මැරෙති. දරුවෝ දියුණු නොවේති. ඊළඟට අපි බලමු රවි සිංහ රාශියට කොහොමද කියලා. රවි සිංහයට ස්වක්ෂේත්‍ර වෙනවා. රවිගේ බලය වැඩි වෙනවා. ධෛර්යමත් දියුණු වීමේ ආශාව ඇති වගකී යුතු තනතුරු වලට යෝග්‍ය කෙනෙක් වෙනවා. ආත්ම ගෞරවය ආරක්ෂා කරගෙන කටයුතු කරන්නේ කි. සිතින් හා ක්‍රියාවලින් උසස් වේ. කරුණාවන්ත වේ. අනුකම්පා සහගත වේ. ස්වාමිකමට අධ්‍යක්ෂකකමට පාලන කටයුතු වලට ඉතා සුදුසුයි. දක්ෂ ක්‍රීඩකයෝ ගුරුවරු ඉගැන්වීමේ මාර්ගය කියා දෙන්නෝ බොහෝ දෙනෙකු පාලනය කරන්නෝ මේ අය වෙති. රවි සිංහෙහි සිටි තැනත්තා වික්‍රමාන්විත සමාජයෙහි කැපී පෙනෙන යම්කිසි තත්ත්වයක් ඇති කෙනෙක් වෙනවා. කුමන ජීවිත තත්ත්වයක් වුවත් තමා එතන ප්‍රධාන පන්තියේ කෙනෙක් වෙනවා. උපතන්තුරු කරතත් තමාට වඩා යටත් අයගේ පාලනය තමාට වුවමනා කරයි. පාලනයේදී ඉතා කරුණාවන්ත වේ. පහත් අයට අනාදරය කිරීම අගෞරවයක් ලෙස සලකයි. පියාට සුබ වේ. පියාට ඉතා හිතවත් වේ. තමා නිරෝගී වේ. දීර්ඝායුෂ ලැබෙන පිහිටීමකි. ස්ත්‍රී කේන්ද්‍රයක නම් ඉතා යහපත් විවාහයක් වේ. ධෛර්ය සම්පන්න එඩිතර ස්වාමියෙකු ලැබේ. පුත්තු අධිකව ලැබෙනවා. අනෙක් ස්ථානයේද බලවත් නම් යම් යම් දේට උපන් සූරයෙක් වෙනවා. ඊළඟට අපි බලමු රවි කන්‍යා රාශිය තුල කොහොමද කියලා. රවි කන්‍යාවේ බලවත් නැත. උපතනතුරු වලට මිස ප්‍රධාන තනතුරු වලට යෝග්‍ය වන්නේ නැහැ. සම්පූර්ණ පාලනය තමා පිට වැටුනොත් නොසලකිලිමත්කම නිසා අවුල් වේ. පාලනයට යහපති. එහෙත් තමාට වඩා උසස් කෙනෙකුට වගකීමට යටත් විය යුතුය. කුලීකාර ජීවිතයක් වුවත් තමා කංකානම් කෙනෙක් වෙයි. සම්පූර්ණ බලය තමා පිට වැටුනොත් කිසි දෙයක් ගැන නොසලකා හරි. එක්කෝ ආත්ම විශ්වාසයේ අඩුකම නිසා හෝ වැරදි තීන්දුවට බැසීමේ දෝෂය නිසා හෝ වෙන කුමක් හරි නිසා හෝ යමක් එක ක්‍රමයක කරගෙන යාමට පුළුවන් වන්නේ නැහැ. බොහෝ විට මෙහෙකරුවන්ගෙනු තමා යටතේ සිටින අයගෙම පාඩු විඳීමට රැවටීමට සිදුවෙනවා. එම නිසාම තමාගේ වැඩපළවුවත් වෙන කෙනෙකුට බාරදී කටයුතු කළොත් යහපති. සාහිත්‍ය, වෛද්‍ය රසායන, කියවීම, ලිවීම, ඉගැන්වීම ආදී ඥානයෙන් කරන දෙයක්ම ආරක්ෂාව වෙනවා. එවැනි දෙයකින් ආදායම් ලබයි. කන්‍යා රාශිය කේන්ද්‍රයේ දුබල තැනක් වී රවි එහි සිටියොත් නිතර රෝගී වේ. පියාටද ගුණ නැත. දරුපලද මද වේ. යහපත් විවාහයකටද සුබ පිහිටීමක් නොවේ. ප්‍රේම සම්බන්ධවලින්
අවාසනාවන්ත දේ සිදුවේ. කලකිරුණු ස්වභාවයට පැමිණෙන්නට සිදුවේ. අපක්ෂපාතීව කාටත් එකසේ කටයුතු කරන කෙනෙක් වෙනවා. සමහර විටකදී වගකීමේ කටයුත්තකට යෝග්‍ය නැති කෙනෙකුසේ පෙනී යනවා. ඊළඟට අපි බලමු රවි තුලා රාශිය කොහොමද කියලා. රවි තුලාවට නීච වූයේ නමුත් අසුභ ඵල නොදෙයි. විශේෂයෙන් මහජන ප්‍රසාදය ලබයි. එසේ වන්නේ සමාදානයට හිතවත්කමක් හැමෝටම එවලට ඔළුව පහත් කර ඉවසීමත් සමාජයේ හැසිරීමට ප්‍රිය නිර්හංකාරකමත් විශේෂයෙන් විරුද්ධ පක්ෂය සමග වැඩි ආශ්‍රයට හිතවත්කමක් නිසා වෙයි. මිත්‍රයන් අධික වේ. ස්ත්‍රී සංගම් වලට ප්‍රිය වේ. සියුම් කර්මාන්ත සංගීතය චිත්‍ර කර්මාන්තය ආදියට ප්‍රිය වෙනවා. කේන්ද්‍රයේ විවාහයට බාධක අන්‍ය අසුභ යෝගයක් නැත්නම් ඉක්මන් විවාහයක් වෙයි. නමුත් ඒ සම්බන්ධ මොකක් හෝ වියවුලක් හට ගැනෙන්නට ඉඩ තියෙනවා. ස්ත්‍රී කේන්ද්‍රයක රවි තුලාවේ නම් වඩාත් එසේම වෙයි. රවි තුලාවේ සිටින අය ආඩම්බරකාරයින් වන්නේ ඉතා කලාතුරකින්. අන්‍යයන් සමග සහෝදරත්වයෙන්ද මිත්‍රත්වයෙන්ද ආශ්‍රයට හිත වේ. නිතරම සමාදානකාමී අවුල් වියවුල්වලදී අනික් පක්ෂයට ඉඳදී තමා නිශ්ශබ්දව සිට කාර්ය ඉෂ්ට කර ගනී. ධර්මිෂ්ඨ අපක්ෂපාත කරුණාවන්තෙක් වෙයි. යම්කිසි එක දෙයකට උපන් සූර්යා ලෙස රටේ ප්‍රසිද්ධ වෙනවා. තමාගේ ජීවිත තත්ත්වය කුමක් හෝ වේවා ක්ෂත්‍රීය මායම් ඇතිව දේශපාලන විද්‍යාවේ කටයුතු කිරීමට ඇති සූර්යෝ වෙයි. සමිති සමාගම්, වෙළඳ සමාගම්, කොටස් වෙළඳාම් හෝ බොහෝ දෙනා සම්බන්ධව කරන වැඩවලට යහපති. සහෝදර සහෝදරියන් අතර සම්බන්ධය රැක ගනී. නිතර ඇවිදිලි වෙයි. ප්‍රකාශව පෙනෙන හොඳ ගතිගුණ ඇත්තෙකි. ජීවිතයේ අග කොටස වඩාත් ප්‍රකට වේ. රජුන්ට රවි නීච වීම හානියක් මෙන්ම රටවැසියනට රවි නීච වීම වාසියකි. ඊළඟට අපි බලමු රවි වෘශ්චික රාශිය තුල කොහොමද කියලා. රවි වෘශ්චිකයේ සිටීමෙන් විශේෂයෙන් ලග්නයේ වී එහි උදා වූයේ රවි නම් හදිසි රෝගාබාධ, හදිසි තුවාල ආදියට හේතුව පමණක් නොව හදිසි මරණයටද හේතුවක් වෙනවා. කුජ වෘශ්චිකයේ සිටින කෙනෙකුට සිදුවිය හැකි දේ රවි වෘශ්චිකයේ සිටීමෙන් සිදුවෙන්න පුළුවන්. දෙමාපියන්ට වැඩි සුබක් පිහිටීමක් නොවේ. විශේෂයෙන් පියාට හිතවත් නොවේ. ස්ත්‍රියකුගේ කේන්ද්‍රයක නම් ස්වාමියාට එතරම් හිතවත් නොවේ. සමහර විට දෙදෙනාගෙන් එක්කෙනෙකුගේ ඉක්මන් මරණය හෝ එසේ නැත්නම් වියවුල් වී වෙන්වීම හෝ සිදුවෙන්ට ඉඩ තියෙනවා. වැඩිමල් පුත්‍රයාගේ මරණයටද හේතු වෙන්න පුළුවන්. දායාද වශයෙන් දෙමෝපියාදීන්ගින් වස්තුව ඉඩකඩම් ලැබුණත් නාස්තිකාර වියදම් කරන්නෙකු බැවින් ඒවා නැතිවේ. පාප දුෂ්ටි ලැබ හෝ පාප සංයෝගව සිටියොත් නාස්තිකාරයෙක්ම වෙයි. තද හිතින් කරන ආඥාදායක සටන් වැනි වැඩට යෝග්‍යයි. සියුම් දර්ශන ඥානයක් තියෙනවා. චිත්ත ධර්ම හෝ එවැනි ශාස්ත්‍ර දැනීමට සූරෙක් වෙනවා. තද හිතක් වෙනවා.
තමාගේ අදහස ඉෂ්ට කර ගැනීමට නාශක මාර්ගයක් හෝ වේවා සාධක මාර්ගයක් හෝ වේවා නොපැකිල ගානි මහා ආඩම්බරකාර ආත්ම විශ්වාස ඇති චිත්ත ධෛර්ය ඇති ක්‍රියා සූර කෙනෙක් වෙනවා අන්තිමට ඒ ගති නිසාම ජයග්‍රහණය කරයි හොඳ නරක හෝ වැටීම නැගීම හෝ බලවත් වන්නේ කේන්ද්‍රයේ අන්‍ය ග්‍රහයන්ගේ තත්වය අනුව වෙනවා සමහර විට ඉතා සුළු රක්ෂාවක් කරන්නා වූ දිලිඳු කෙනෙක් හෝ ඉතා උසස් පොහොසත් තත්වයක් දරන්නෙක් හෝ විය හැක කෙසේ හෝ තත්වයක අන්තයට යා හැකි අයෙක් වෙනවා ඊළඟට බලමු රවි ධනු රාශිය තුල කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා රවි ධනුවට යහපත් වෙයි හොඳ කල් ක්‍රියාවෙන් යුත් ත්‍යාගවන්ත නීතිගරුක අපක්ෂපාත සත්‍යවාදී යුක්තිගරුක කෙනෙක් වෙනවා ධර්මීෂ්ඨ විශ්වාසවන්ත කරුණාවන්ත කෙනෙක් වෙනවා මොන දේකට හෝ වේවා හොඳ මිනිහා අසවලාය යන හොඳ ප්‍රසිද්ධිය දරයි ඒ යහපත් ක්‍රියාවක් හෝ ගුණයක් නිසාම වෙයි තමා කුමන ආගමක හෝ වේවා ඊතා භක්තිමත් පිරිසුදු සිත ඇති පුණ්‍යවන්ත කටයුතු කිරීමට ආශා ඇති සත්පුරුෂ කෙනෙක් වෙනවා සිත කය දෙක එකසේ වේගයෙන් කටයුතු කරයි බොහෝ කඩිසර වේ නිතර බලාපොරොත්තු සහිත වේ කරන වැඩේ හරියටම හොඳටම කරයි රැවටිලි යනු කුමක්ද කියා නොදනි ඉතා සත්‍යවාදී වේ කවට කමකටවත් බොරු නොකියයි නවවැන්නට අයිති කටයුතු වලට ඉතා යෝග්‍ය වේ ශරීර සෞඛ්‍ය උසස් පුත්‍රයන් ලැබීම දුර්ගමන් යාම ආදියට යහපත් පිහිටෙමි ඥානෙ දියුණු කරයි ඉතා ධර්මීෂ්ඨ කෙනෙකු ලෙස රටේ ප්‍රසිද්ධ වේ පියාට ඉතා හිතවත් වේ එහෙත් පියාගේ වස්තු ලැබීමට ආශාවක් නැත පියා වස්තු දේපල දීමටද නොපෙළඹෙයි විවාහයට පියා පක්ෂ වීම කලාතුරකින් බොහෝ විට පියාගේ දේපලවල නියම කොටස නොලැබේ ඔහුට කේන්ද්‍රයේද නවවැන්න වුවොත් එසේම යයි කිව හැක ඊළඟට අපි බලමු රවි මකර රාශිය තුල කොහොමද කියලා රවි මකරේ නම් ලෞකික ආශා බලපවත්වන කෙනෙකි බලය හා ප්‍රසිද්ධිය ලබා ගැනීමේ ආශාවෙන් වැඩුණු අන්‍යයන් යටත් කර තබා ගැනීමට හිතන හොඳින් හෝ නරකින් තමාගේ අදහස් මුදුන් පමුණුවා ගැනීමට හිතන අයෙක් වෙනවා බොහෝ විට මෙවන්නෝ ඉතා බලවත් මිනිස්සු වී සිටිති බොහෝ ඉක්මනට විශාල ව්‍යාපාර මූලිකයෝ වෙනවා අනුන් යටත් කිරීමේ ආශාව නිතරම බලපවත්වයි මිත්‍රයෝ අඩු වෙති ඇතත් හිතවත් අය ඊටාම අඩු වෙති අන්තිමේ කිසිවෙකු නැති අවාසනාවන්තෙක් වේ ප්‍රයෝග කරා වේ දරුණු වේ ආණ්ඩු කරන පක්ෂයට හිතවත් වේ ඒ පක්ෂය කරන කියන වැරදි හෝ වේවා හරිය කියා පිළිගනී නමුත් කුජ බලවත් නම් ඒවා බිඳ දැමීමට ඉදිරිපත් වෙයි විශාල ව්‍යාපාර කම්පැනි කර්මාන්ත ශාලා ආදී
ප්‍රධානත්වයට ඉතා යෝග්‍ය වෙනවා. සේවකයෙකුගේ වශයෙන් උවත් සූර සේවකෙක් වෙනවා. තද ආත්මාර්ථකාමීකි. තමා ගැනම සිතයි. දරුණු රෝග විපත්වලට හදිසි ජීවිත හානියට හේතු. විවාහටද සුබ නොවේ. කිසියම් අවුලක් ඇතිවිය හැක. අනිකා රෝගාතුර වේ විශේෂයෙන් පුත්‍ර හානියක දුක විඳින්නට සිදුවීමට ඉඩකඩ තියෙනවා. ඊළඟට අපි බලමු රවි කුම්භ රාශියට කෙසේද කියලා. රවි කුම්භේ ඇති සමාජ සේවකෙක් වේ. බොහෝ මිත්‍රයන් ඇති වේ. ප්‍රතුල ඥානයක් ඇති දේශපාලඥෙක් වේ. අධ්‍යාපනය, දේශපාලනය, පෑගී සිටින්නන් උසස් කිරීමට වැඩ කිරීම ආදී කටයුතු වල යෙදේ. කෙසේ හෝ තමා උපන් තත්වයට වඩා උසස් ජීවිතයක් ගත කරන්නෙක් වේ. එය තමාගේම සේවයෙන් ලබාගත් එකකි. ආත්ම විශ්වාසය ඇති මූලිකෙක් වේ. අන්‍යයන්ගේ සහයෝගය ලැබේ. තමා අන්‍යයන් විසින් ආණ්ඩු කරනු ලැබීමට කැමති නොවේ. විශ්වාසවන්ත වේ. රැවටිලි නැත්තේකි. රටවැසියන්ගේ අසල්වැසියන්ගේ යහපත පිණිස කරන කටයුතු මූලිකෙක් වේ. ස්ත්‍රී කේන්ද්‍රයක නම් විවාහයෙන් පසු ජීවිතය තරමක් අවුල් වියවුල් වීමට ඉඩ තියෙනවා. අසුභ පාප දෘෂ්ටි සංයෝග නැත්නම් දීර්ඝායුෂ ගෙනදේ. දියුණුව ලැබෙන්නේ බොහෝ දුක් කරදර විඳීමෙන් පසුව වේ. පුජ්ජලික දියුණුව වීමේ හෝ රැස් කිරීමේ ආශාවක් නැත. සියල්ල පොදුවේ සිතයි. මකරේ රවි සිටි කෙනෙකුගේ අදහස් වලට විරුද්ධ පැත්ත වෙනවා. ඊළඟට අපි බලමු රවි මීන රාශියේ කොහොමද කියලා. රවි මීනේ දුර්වල වේ. වෙනස් වීම මාරු වීම ඇති වේ. ආත්ම විශ්වාසය හා ශක්තිය අඩුයි. තමා යමක මූලිකෙකු උනේ වී නමුත් අන්‍යයන්ගේ අදහස් අනුව කටයුතු කිරීමට මිස තමාගේ අදහසට අන්‍යයන් පොළඹවා ගැනීමට තැත් නොකරයි. එක්කු ධනය නොලැබීමයයි, ලැබුණොත් වියදම් කරයි, ඔහු යම් කිසි කටයුත්තක් මූලික වෙන්ට නොසිතයි. ආත්ම ශක්තිය අඩු බැවිනි. වඩා හොඳ මූලික කමකට නොව උප තනතුරු වලට නොයෙක්විට විවසන වලටත් මහජන අප්‍රසාදයටත් පැමිණෙන්නට සිදුවෙන. ජීවිතය කම්කටොළු සහිත වෙනවා. අන්‍යයන්ගේ බහට ලේහසියෙන් නැමේ. එකම කටයුත්තක් ස්ථිරව කිරීමට නොසිතයි. එක එක කටයුත්ත වරින් වර තෝරා ගනී. ස්ථිරත්වයක් ආත්ම විශ්වාසයක් අඩු බැවිනි. ශරීර ශක්තියට හා නිරෝගීකමටද සුබ නොවේ. පුත්‍රදාර හානියට හේතුයි. ප්‍රේම සම්බන්ධ යෝග්‍ය නොවේ. අභ්‍යන්තර ශරීර දුර්වලත්වයක් ඇත්තේකි. අද අපි මේ සාකච්ඡා කරනු ලැබුවේ රවි කේන්ද්‍රයක රාශි 12 මත ලැබුම්ගත් විට පුජ්‍යලේකුගේ ජීවිතයේ
සිදුවන විපර්යාස පිළිබඳ කිටි ඵලාඵල විග්‍රහය. අපි නැවතත් මෙවැනි ජ්‍යොතිෂ වීඩියෝකින් නැවත හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නවා. සියලු දෙනාටම ජයග්‍රාහී දවසක් මම ප්‍රාර්ථනා කරනවා.